සුබ දවසක් සියලු දෙනාට. අද අපි බලමු මේ request dispatcher කියන එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. හරි. අපි මුලින්ම කතා කරමු request dispatcher එකට කලින් මේ send redirect කියන method එක ගැන. එතකොට මේ send redirect කියන method එක අපිට භාවිතා කරන්න පුළුවන් සර්වර් එක ඇතුලේ. දැන් අපේ web application එකේ තියෙන මොකක් හරි යම්කිසි තැනකට URL එකකට redirect කරන්න හෝ සර්වර් එකකින් පිට, ඒ කියන්නේ වෙනත් web application එකක URL එකකට redirect කරන්න අපිට හැකියාව තියෙනවා. එතකොට මේකෙදි වෙන්නේ අපි client කියනවා, දැන් client කියන්නේ request එක කරන කෙනා ඉන්නවනේ. request එක කරන කෙනාට send redirect කියන method එකකින් redirect කරොත් response එකක් යනවා එහාට, මෙන්න මෙතන redirect වෙන්න කියලා. හරි. එතකොට අපි මෙතනදී මේක කොහොමද වෙන්නේ කියලා ටිකක් කතා කරමු. දැන් client කෙනෙක් ඉන්නවා. එතකොට මේ client මුලින්ම යම්කිසි server එකකට request එකක් කරනවා, HTTP request එක. හරි. මේ request එකේදී server එකේදී ඒ request එකට අදාළව කරන්න තියෙන දේ කළා. ඒ server එකේදී දැන් අපි send redirect කියන method එක භාවිතා කරලා තිබුණොත් අපි කියමු මේ index.jsp කියන එකට අපි redirect කරලා තියෙනවා කියලා. එතකොට මේ send redirect කියන method එක භාවිතා කරලා අපි මේ විදිහට redirect කරපුවාම response එකට මේක server එකෙන් add කරනවා. response එකට මේක add වෙනවා. add වෙලා HTTP response එකක් යනවා මේ client. ඒ response එකේදී response headers වල මෙන්න මේ විදිහට location : http://localhost:8080/ මේ send redirect කියන්නේ මේ application එකේ නම /index.jsp කියලා මේ response එකේදී මෙන්න මේ විදිහට attribute එකක් යනවා. අන්නේ attribute එක ගියාට පස්සේ browser එක විසින්ම අලුතෙන් request එකක් මේ අදාළ URL එකට කරනවා. ඒ විදිහට තමයි send redirect කියන එක වැඩ ගන්න. එතකොට මේ redirect එක කරන්නේ browser එකේ. ඒ කියන්නේ request එක කරන කෙනාම තමයි redirect එක කරන්නේ. redirect වෙන URL එකට ආය අලුතෙන් request එකක් යවන්නේ මේ කලින් මුලින් HTTP request එක කරන කෙනාම තමයි. එතකොට ඒක කරන්න කියලා කියන්නේ server එකෙන් මේ විදිහට HTTP response headers වලට මේ විදිහට location කියලා attribute එකක් එවලා තමයි මේ විදිහට මේකෙදි client කියන්නේ මෙතනට redirect වෙන්න කියලා. හරි. එතකොට මේ send redirect එකක example එකක් අපි බලමු. හරි. මෙතනදී මම පාවිච්චි කළා කියලා මේ index.jsp කියන එකේදී login page එක. මේ login page එකේදී form එකක් භාවිතා කරලා email කියලා input එකකුයි password කියලා input එකකුයි කියනවා අරගෙන හදලා තියෙනවා. ඊට පස්සේ submit කියලා input එකක් තියෙනවා, type එක submit, value එක login. ඒ කියන්නේ login කියලා button එකක් තියෙනවා. හරි. ඊට පස්සේ මේ තියෙන home.jsp එක. ඒතකොට මේකේදී පොඩි design එකක් තියෙන්නේ. h1 එකක් තියෙනවා home කියලා, h1 එකක් තියෙනවා welcome admin කියලා. හරි. මේ තියෙන error.jsp එක. එතකොට මේකෙදිත් පොඩි design එකක් තියෙන්නේ. h1 එකක් තියෙනවා invalid username or password කියලා. හරි. මේ තියෙන login servlet එක. එතකොට අපි මෙන්න මේ index.jsp එකේදී මෙන්න මේ input එක, මේ submit type එක submit කියන value එක login කියන input එක. ඒ කියන්නේ මේක button එකක්. මෙතන login කියලා button එකක් තියෙනවා. අපි username සහ password එක type කරලා login කියන button එක click කරපුවාම මෙන්න මේ action එක තමයි යන්නේ. ඒ කියන්නේ login කියන servlet එකට තමයි මේකේ මේ information ටික අරන් යන්නේ. හරි.
එතකොට මේ තියෙන login කියන servlet එක මේ පේනවා URL පේනවා ඇති URL pattern එක /login. හරි ඊට පස්සේ මෙතනදී do post කියන method එක තමයි override කරලා තියෙන්නේ. අර form එකෙන් අපි data අපි එතන method එක විදිහට set කරලා තියෙන post කියන method එක. හරි එතකොට මේකෙදි වෙන්නේ මුලින්ම response එකේ content type එක text/html කියලා set කරලා තියෙනවා. ඊට පස්සේ අර request එක හරහා එන parameters තියෙනවනේ. ඒ කියන්නේ email එක සහ password එක. ඒ දෙක මේ string variable වලට assign කරගෙන තියෙනවා. assign කරගෙන ඊට පස්සේ if එකක් දාලා check කරලා බලලා තියෙනවා මේ email කියන එක admin@admin.com කියන එක සමානයිද password කියන එක admin1234 කියන එක සමානයිද කියලා. මේකම සමානයි නම් මෙතනදී response.sendRedirect කියන method එක call කරලා home.jsp කියන එක pass කරලා තියෙනවා. එහෙම නැත්තම් සමාන නැත්තම් response.sendRedirect කියන method එක call කරලා error.jsp කියන එකට pass කරලා තියෙනවා. එතකොට username සහ password එක හරි නම් home.jsp එකට redirect වෙනවා. username හා password එක username එකේ password එක වැරදි නම් error.jsp කියන එකට redirect වෙනවා. හරි එතකොට මෙතනදී මේ correct inputs දුන්නොත් ඒ කියන්නේ හරි email එක සහ password එක දුන්නොත් දීලා login කියන එක click කරොත් මේ විදිහට home.jsp එක එනවා. ඒ වගේම password එක වැරදියට දුන්නොත් password එක හරි email එක හරි මේ දෙකෙන් එකක් වැරදියට දුන්නොත් මෙන්න මේ විදිහට error.jsp කියන එක එනවා. එතකොට මේ redirect එක කරන්නේ browser එක විසින්මයි. හරි දැන් අපි කතා කරමු request dispatcher කියන්නේ මොකක්ද කියලා. හරි මේ request dispatcher කියන එක මේ HTML එකකට servlet එකකට JSP එකකට ඒ වගේ මොකක් හරි resources එකකට request එකක් dispatch කරන්න හැකියාව ලබා දෙනවා. ඒතකොට මේ වෙන resource එක ඒවා include කරන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. හරි එතකොට අපි බලමු මේ request dispatcher කියන එක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ request dispatcher එක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට. මුලින්ම client request එකක් යවනවා. HTTP request එකක් server එකට යවනවා. server එකෙන් ඊට පස්සේ ඒ request එකට අදාළව කරන්න තියෙන යම් කිසි වැඩ ටිකක් තියෙනවා නම් ඒ ටික කරලා ඊට පස්සේ අපි මෙතන කෝඩ් එකක් දාලා තියෙනවා request.getRequestDispatcher කියලා index.jsp කියන එක පාස් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනදී return වෙනවා request dispatcher class එකට අදාළ object එකක්. ඒ object එක මේ rd කියන variable එකට assign කරලා තියෙනවා. ඊට පස්සේ rd.include කියලා මේ request එක සහ response එක pass කරලා තියෙනවා. කියන්නේ මේ request එකට අදාළ request object එක සහ response object එක මේ request dispatcher එකෙන් හදාගත්තු object එකට include කරන්න කියලා තමයි මෙතනදී කියලා තියෙන්නේ. ඊට පස්සේ ඒක HTTP response එකක් විදිහට server එකෙන් දෙනවා. එතකොට මේ විදිහට මේ server එකෙන් තමයි මේ dispatch එක කරන්නේ. ඒ කියන්නේ යම්කිසි වෙන තැනකට යන්න ඕන නම් ඒ වෙන තැනකට යන එක කරන්නේ server එකෙන්. client දන්නේ නැහැ මෙහෙම එකක් වුණා කියලා. හරි එතකොට මේ request dispatch එකේ method ගැන අපි කතා කරමු. හරි forward කියලා method එකක් තියෙනවා. එතකොට මේ forward කියන method එකෙන් කරන්නේ යම්කිසි තැනකින් යම්කිසි තැනකට forward කරනවා. එතකොට මේක servlet එකක් වෙන්න පුළුවන්, JSP එකක් වෙන්න පුළුවන්, HTML file එකක් වෙන්න පුළුවන්, ඕන එකක් වෙන්න පුළුවන්. එතකොට මේක call කරන්න ඕනේ response එක client යන්න කලින්. එතකොට බැරි වෙලාවත් මේ response එක ගිහිල්ලා තිබුණොත් ඒ කියන්නේ මේක call වෙන අවස්ථාවේදී response එක client එක ගිහිල්ලා තිබුණොත් එහෙම illegal state exception එකක් මෙතනදී throw වෙනවා. හරි ඊට පස්සේ අපි බලමු include කියන method එක ගැන. ඒතකොට මේ method එකෙන් කරන්නේ මේ response එකට ඒ අදාළ resource include කරන එක. ඒකත් servlet එකක් වෙන්න පුළුවන්, HTML file, JSP ඒවා වෙන්න පුළුවන්. එතකොට මෙතනදී parameters විදිහට pass කරන්න තියෙන්නේ request object එකයි
response object එකයි. එතකොට මේ request ඒ කියන්නේ අපි ඒ අදාළ request එකට අදාළ request object එකයි response object එකයි තමයි මෙතනදී pass කරන්න තියෙන්නේ. හරි අපි බලමු මෙතනදී example එකක්. හරි මම මෙතන login.jsp කියලා එකක් හදාන්න තියෙනවා. කලින් වගේම email password එක enter කරලා login කියන button එක click කරන්න පුළුවන්. click කරුවහම මේ action එක විදිහට login කියන servlet එකට තමයි මේ post method එකෙන් මේ result එක අරන් යන්නේ. හරි ඊට පස්සේ home.jsp කියලා තියෙනවා. කලින් වගේම home welcome admin කියලා. හරි එතකොට මෙන්න මෙතනදී මේ තියෙන්නේ login servlet එක. අපි බලමු මේ servlet එකේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මුලින්ම do post කියන method එක override කරලා තියෙනවා. ඒ method එකේදී response.set content type කියන text/html කියලා content type එක set කරලා තියෙනවා. ඊට පස්සේ email එකයි password එකයි මේ විදිහට request.get parameter කියලා එක් අදාළ key name එක pass කරලා එතනදී ඒ දෙක store කරගෙන තියෙනවා මේ string variables වල. ඊට පස්සේ if එකක් දාලා email එක admin@admin.com එකට සමානයිද සහ password එක admin1234 කියන එකට සමානයිද කියලා බලලා තියෙනවා. ඊට පස්සේ request.getRequestDispatcher කියලා home.jsp එක pass කරලා තියෙනවා. ඒ pass කරපු එක assign කරගෙන තියෙනවා rd_home කියන variable එක. ඊට පස්සේ rd_home.forward කියන method එක call කරලා මේ request එකයි response එකයි මෙතන pass කරලා තියෙනවා. ඊට පස්සේ එහෙම නැත්තම් ඒ කියන්නේ username එක සහ password එක වැරදි නම් කියන්නේ email එක සහ password එක වැරදි නම් response.getWriter.write කියලා මෙන්න මේ විදිහට h3 එකක් write කරලා තියෙනවා. sorry invalid username or password කියලා. ඊට පස්සේ request.getRequestDispatcher කියලා මේ /login.jsp කියන එක login.jsp කියන URL එක මෙතන දීලා ඒක rd_error කියන variable එකෙන් store කරගෙන තියෙනවා. ඊට පස්සේ rd_error කියන එකේ include කියන method එක call කරලා request එකයි response එකයි මෙතනදී pass කරලා තියෙනවා. එතකොට මෙතනදී යම්කිසි වෙනස් දෙයක් වෙන්නේ ඒ තමයි email එක සහ password එක හරි ගියොත් home.jsp කියන එකට request එක මෙතනදී forward කරනවා. එහෙම නැත්තම් ඒක වැරදි නම් මෙන්න මේ විදිහට response එකේ write කරනවා sorry invalid username or password කියලා. ඊට පස්සේ මේ login.jsp එකටම තමයි මේ request dispatcher එකෙන් නැවත login.jsp එකටම තමයි යන්නේ. එතකොට මේ මෙතනදී include කියන method එක තමයි භාවිතා කරලා තියෙන්නේ. අපි බලමු මේකෙන් කොහොමද වෙන්නේ කියලා. හරි මුලින්ම හරි correct inputs දුන්නොත් ඒ කියන්නේ email එක සහ password එක හරියට දීලා login කියන එක click කරොත් මේ විදිහට home.jsp එක පෙන්නනවා. හැබැයි මෙන්න මේ විදිහට වැරදි password එකක් හරි වැරදි email එකක් හරි දුන්නොත් login කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මේ login.jsp එකේ තිබ්බ design එකටම උඩින් sorry invalid username or password කියලා මෙන්න මේ විදිහට print වෙනවා. එතකොට මෙතනදී වෙලා තියෙන්නේ මෙතනදී කරලා තියෙන්නේ මෙන්න මේ include කියන method එක පාවිච්චි කරපින්න තමයි මෙතනදී මේ විදිහට වෙලා තියෙන්නේ. එතකොට මේක server එකෙන් කරලා තියෙන හින්දා client දන්නේ නැහැ මෙතනදී කොහොමද මේක උනේ කියලා. මේ විදිහටම එතකොට මේ login එකේ design එකටම මෙන්න මේ විදිහට sorry invalid username or password කියන එක include කරලා තියෙන්නේ. හරි එතකොට මම හිතනවා ඔයාලට මෙතනදී මේ request dispatcher කියන එක සහ send redirect කියන එක ගැන යම්කිසි අදහසක් ලැබෙන්නේ නැති කියලා. හරි අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. බොහොම ස්තුතියි සියලු දෙනාට.